කපල් එකටම රුපියල් 8500කට ප්‍රයිවට් කබානා එකක් රුපියල් 10000කට මෙන්න මේ වගේ හරිම ලස්සන ප්‍රයිවට් පූල් කබානා එකක් ගන්න පුළුවන්. කොළඹ ඉඳන් විනාඩි 40ක ඩ්‍රයිව් එකක් තියෙන සුපිරියම් ප්ලේස් එකක් තමයි ගයිස් මේ අරන් ඇවිත් තියෙන්නේ. ඉතින් මේ සුපිරිම ප්ලේස් එක තමයි ඉන්ටේජ් ප්‍රයිවට් කබානා. මේක තියෙන්නේ යක්කල. යක්කල ඉඳන් හරියටම රඳාවාන පාර කිලෝමීටරයක් ආවට පස්සේ ඔයගොල්ලන්ට පාර අයිනම මේ ප්ලේස් එක බලා ගන්න පුළුවන්. ලංකාවේ කොහේ ගියත් කටු ගන්න නැතුව හොටෙල් හොයා ගන්න ඕන නම් ට්‍රැවල් විත් ඩෙඩ YouTube channel එකත් දැන්ම subscribe කරලා අපිත් එක්ක මේ වීඩියෝ එක බලන්න එකතු වෙන්න කියලා මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. හරි ගයිස්, ඉතින් දැන් කතා කර ඇති මම දැන් ඔයගොල්ලන්ව කෙලින්ම මෙයාලා කබානාවක් ඇතුළට එක්කන් ගිහින් පෙන්නන්න හදන්නේ මොන වගේද මේ කබානාස් තියෙන්නේ කියලා. මේකේ ප්‍රයිවට් පූල් කබානාස් සහ ප්‍රයිවට් පූල් නැති කබානාස් විදිහට ඔයගොල්ලන්ට කැටගරීස් දෙකකින් ගන්න පුළුවන්. ඉතින් මොන විදිහ කැටගරි එකකින් කබානා එකක් ගත්තත් මේ කබානාස් හැම එකක්ම ඇතුළේ තියෙන්නේ මම මේ ඔයගොල්ලන්ට දැන් පෙන්නන විදිහට තමයි. මේ කබානාස් වල මෙන්න මේ වගේ මිරර් ටේබල් එකක් වගේම ටීවී එකක් තියෙනවා. ඊට අමතරව ස්නැක් පුරවපු මෙන්න මේ වගේ ස්නැක් බකට් එකකුත් මේ කබානාස් ඇතුළේ අපිට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේකේ ටී කොෆි හදා ගන්න අවශ්‍ය හැම දෙයක්ම වගේම මෙන්න මේ වගේ වෝටර් බොටල්ස් දෙකක් එහෙමත් හම්බ වෙනවා. ඊට අමතරව මිනි ෆ්‍රිජ් එකක් එහෙමත් මේක ඇතුළේ තියෙනවා ගයිස්. AC fans වගේ හැම ෆැසිලිටියක්ම මෙයාලා කබානාස් ඇතුළේ තියෙනවා ගයිස්. ඊට අමතරව වොෂ්රූම් පැත්තට ගිහින් බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ හරිම පිරිසුදු විදිහට වොෂ්රූම්ස් උත් බලා ගන්න පුළුවන්. මෙයාලගේ වොෂ්රූම් ඇතුළේ ඔයගොල්ලන්ට ෂැම්පූ, සබන්, කන්ඩිෂනර් මෙන්න මේ වගේ හොට් වෝටර් ෆැසිලිටිස් වගේ වොෂ්රූම් එකක් ඇතුළේ තියෙන ඕන හැම ෆැසිලිටියක්ම අංග සම්පූර්ණ විදිහට බලා ගන්න පුළුවන් ගයිස්. ඔයගොල්ලන්ට කෑම එහෙම ඕඩර් කරගන්න ඕන නම් ගයිස් මේ කබාන එක ඇතුළේ මෙනු එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති කෑම එකක් සිලෙක්ට් කරලා මෙනු එකෙන් කබාන එක ඇතුළටම ඕඩර් කරලා ගෙන්න ගන්න පුළුවන් හැකියාවත් මෙතනදී තියෙනවා. ඉතින් මේ හැම කබාන එකකම ඉස්සරහා මෙන්න මේ වගේ පොඩි මේසයක් දාලා පුටු දෙකක් එහෙම දාලා හරිම ලස්සන විදිහට ඇරේන්ජ් කරලා තියෙනවා. ඔයාට මෙතනට වෙලා ලවර් එක්ක කතා කර කර ඉන්න මෙන්න මේ වගේ රිලැක්ස් එකේ ජූස් එකක් බොන්න, පොතක් කියවන්න, බ්‍රෙක්ෆාස්ට් ගන්න වගේ ඕනම විදිහකට රිලැක්ස් එකේ ඉන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි ගයිස්, ඉතින් මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ මෙයාලගේ ප්‍රයිවට් පූල් ඒරියා එක මොන වගේද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනද කබානා එක ඉස්සරහා මෙන්න මේ වගේ අපිට හරිම ලස්සන විදිහට මෙයාලගේ ප්‍රයිවට් පූල් ඒරියා එක බලා ගන්න පුළුවන්. හරි ගයිස්, ඉතින් ඔයාලා දකින්න ඇති මෙන්න මගේ හරිම ලස්සන විදිහට සේෆ් විදිහට තාප්ප ගහලා එක පැත්තකින් ගස් හිටවලා මෙයාලගේ ප්‍රයිවට් පූල් ඒරියා එකත් අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයත් මෙතන ප්‍රයිවට් පූල් කබාන එකක් ගන්නවා නම් ඔයාගේ ලවර් එක්ක හරිම නිදහසේ මෙන්න මේ වගේ පූල් එකට වෙලා කාලය ගත කරන්න පුළුවන්. මේන් රෝඩ් එකක් අයිනේ වුණාට ගයිස් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ හරිම ලස්සන කොළ පාට ගස් ගොඩකින් වට වෙලා තියෙන තැනක තමයි මේ ප්‍රයිවට් පූල් කබානාස් ටික තියෙන්නේ. ඉතින් මේ පරිසරයත් එක්ක මෙතන කබානයක් ගත්තට පස්සේ ඔයාගේ දවස හරිම නිදහසේ ගත කරන්න පුළුවන් ගයිස්. දවල්ට විතරක් නෙමෙයි ගයිස්, රෑටත් මෙතන හරිම ලස්සන වයිබ් එකක් තියෙන. ඉතින් ඒක අමුතුවෙන් කියන්න දෙයක් නෑ, ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලද්දි මේක පේනවා ඇති කියලා මං හිතනවා. මෙතන පැකේජස් ගයිස් ඔයගොල්ලන්ට විදි තුනකට ගන්න පුළුවන්. ඩේ ටයිම්, නයිට් ටයිම් වගේම ෆුල් ඩේ. ඉතින් මං පොඩ්ඩක් මේ හැම පැකේජ් එකකම ගානත් ඔයගොල්ලන්ට දැන් කියන්නම්. ඔයාලා මෙතන ප්‍රයිවට් පූල් කබාන එකක් ඩේ ටයිම් හෝ නයිට් ටයිම් ගන්නවා නම් ඔයගොල්ලන්ට ඩේ ටයිම් වුණත් නයිට් ටයිම් වුණත් කපල් එකටම රුපියල් 10000ක් විතරයි වෙන්නේ ප්‍රයිවට් පූල් කබාන එක. එහෙම නැතුව ඔයගොල්ලෝ ෆුල් ඩේ එකක්, ඒ කියන්නේ ඩේ ඇන්ඩ් නයිට් සම්පූර්ණ දවසකටම ප්‍රයිවට් පූල් කබාන එකක් ගන්නවා නම් වෙන්නේ රුපියල් 12500ක් විතරයි. ඒ කියන්නේ රුපියල් 2500යි වැඩි වෙන්නේ. දැන් මම ඔයගොල්ලන්ට කියන්නම් ප්‍රයිවට් පූල් නැතුව ප්‍රයිවට් පූල් නැති නෝමල් කබාන එකක් ගන්නවා නම් ප්‍රයිසස් කොහොමද යන්නේ කියලා. නෝමල් කබාන එකක් ගන්නවා නම් ඔයගොල්ලෝ ඩේ එකකට හරි නයිට් එකකට හරි ගන්නවා නම් රුපියල් 8500ක් විතරයි වෙන්නේ. එහෙම නැතුව ඔයගොල්ලෝ සම්පූර්ණ දවසකට ගත්තත් වෙන්නේ රුපියල් 10000ක් විතරයි. ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති හරිම රීසනබල් රේට් වලට ඔයගොල්ලන්ට මෙතන නෝමල් කබානස් වගේම ප්‍රයිවට් පූල් කබානස් එහෙමත් බයි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ ප්ලේස් එක මේන් රෝඩ් එක අයිනෙම තියෙන නිසා ඔයගොල්ලන්ට පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එක කියන්නේ බස් එකක වුණත් හරිම ලේසියෙන් එන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වීඩියෝ ක්ලිප් එකෙත් මේ පාරේ බස් දෙකක් මේ වෙලාවෙත් යනවා. ඔයගොල්ලෝ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් නැතුව තමන්ගේම වාහනයක ආවත් මෙන්න මේ වගේ පාකින් ඒරියාස් තියෙනවා ගයිස්. ඉතින් ඔයගොල්ලෝ මොන විදිහකට මෙතනට ආවත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මම මේ දැන් පෙන්නන මේන් පාකින් ඒරියා එකට අමතරව ඔයාලා මෙතන කබාන එකක් ගන්නවා නම් කබාන එක ළඟම වෙනම ප්‍රයිවට් පාකින් ස්පේස් එකකුත් තියෙනවා. මෙතනට එන ගෙස්ට්ලාට මෙයාලා ගොඩක් හොඳ ප්‍රයිවසි එකක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට පේන ඇති තාප්ප දාලා ගේට්ටු එහෙම දාලා තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මේක එන්ටර් එකට වෙනම ගේට් එකක් සහ එක්සිට් එකට වෙනම ගේට් එකක් තියෙනවා. ඉතින් මේ ගේට්ස් දෙකේම තියෙන පාරවල් හොඳටම හදලා තියෙන ඔයගොල්ලන්ට පේන ඇති කිසිම ප්‍රශ්නයක් නැතුව ඕනම වාහනයකින් මෙතනට එන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ ප්ලේස් එක තමයි ඉන්ටේජ් ප්‍රයිවට් කබාන. මේ ප්ලේස් එක තියෙන යක්කල රඳාවාන පාරේ හරියටම කිලෝමීටරයක් රඳාවාන පැත්තට ආවට පස්සේ. ඔයාලා කොළඹ ඉඳන් මේ පැත්තට එනවා නම් විනාඩි 40ක වගේ ඩ්‍රයිව් එකක් තමයි ගයිස් තියෙන්නේ. මම මේ ඉන්ටේජ් ප්‍රයිවට් කබානාස් වල නම්බර්ස් ටික මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ කරලා තියන්නම්. ඉතින් කැමති කට්ටිය මේ නම්බර්ස් වලට කෝල් එකක් දීලා මෙතන බුකින් එකක් දාගන්න. ඔයගොල්ලෝ මෙතන බුකින් එකක් දාගන්නවා නම් ගයිස් සතියකට කලින්වත් බුකින් එක දාගන්න. මොකද හරිම ඉක්මනට මෙතන කබානාස් ෆුල් වෙනවා. ලංකාවේ කොහේ ගියත් කටු ගන්න නැතුව හොටෙල් හොයා ගන්න ඕන නම් ට්‍රැවල් විත් ඩැඩිවත් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාගෙත් මේ වගේ හරිම ලස්සන හොටෙල් කබානාස් රිසෝට්ස් තියෙනවා නම් ඒවා ට්‍රැවල් විත් ඩැඩිට කියලා මේ වගේ මුළු ලංකාවටම පෙන්වන්න ඕන නම් දැන්මම ට්‍රැවල් විත් ඩැඩි. Facebook, TikTok හෝ Instagram inbox එකෙන් අපිට මැසේජ් එකක් දාන්න. මොකද අපේ නම්බර්ස් මෙතන ෂෙයා කරන්න විදියක් නෑ. අපිට ගොඩක් කෝල් මැසේජස් එන නිසා. එහෙනම් see you in the next video guys. ඉක්මනින්ම තවත් මේ වගේ ලස්සන හොටෙල් රිසෝට් කබාන වීඩියෝ එකකින් හම්බෙමු. කට්ටියම සතුටින් පරිස්සමෙන් ඉන්න. Bye bye. Cheers.